ෆැමිලි එකක 4 දෙනෙක් යනවා හොටෙල් එක කෑමක් කන්න. ඉතින් ඒ ආශ්‍රිත දෙබසක් තමයි අද ඔයාලට මං අරන් එන්නේ. හොටෙල් එකට මුලින්ම ගියාට පස්සේ හොටෙල් එකේ ඉන්න වේට ඔයාගෙන් අහනවා "Hello, how can I help you?" මං කොහොමද ඔයාලට සහාය වෙන්නේ? නැත්නම් ඔයාලට ඕනේ මොනවද? ඒ වගේ විස්තර තමයි එයා මුලින්ම අහන්නේ. 4 දෙනෙක් යන හින්දා මුලින්ම එයාලට ඕන කරන්නේ 4 දෙනෙක්ට කෑම කන්න පුළුවන් ටේබල් එකක්. ඒගොල්ලෝ අහනවා මේ විදියට "Hello, I would like a table for 4. Please." හොටෙල් එකට තමයි මේ විදියට කියන්නේ. අර වේටර්ට කියනවා වෙන්නත් පුළුවන්. ඒගොල්ලන්ට අවශ්‍යයි 4 දෙනෙක්ට ටේබල් එකක්. "Hello, I would like a table for 4 please." වේට ඊට පස්සේ මෙහෙම කියනවා "Of course, අනිවාර්යයෙන්ම පුළුවන්. Please follow me." මාත් එක්ක එන්න මං ඔයාලට ටේබල් එකක් පෙන්වන්නම්. ඊට පස්සේ වේට ඒගොල්ලෝ එක්ක යනවා ටේබල් එකකට. ඊට පස්සේ එයා කියනවා "Here is a table for 4." ඊට පස්සේ thank you කියලා කියනවා හොටෙල් එකට ගියපු කට්ටිය. මෙන්න තියෙනවා 4 දෙනෙක්ට ටේබල් එකක්. ඉංග්‍රීසි වලින් කියන්නේ "Here is a table for 4." ඉතින් thank you කියලා එතනින් කතාව తాවකාලිකව නවතිනවා. ඊට පස්සේ ඔයා අහන්නේ මොකක්ද? මේ හොටෙල් එකට ගියාට දැනගන්න ඕනේ මොනවද කෑම කන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ මෙනු එක ඉල්ලනවා. කොහමද මෙනු එක ඉල්ලන්නේ? "Could you give us the menu please?" ඔයාට පුළුවන් අපිට මේ මෙනු එක පොඩ්ඩක් ලබා දෙන්න. අපිට කෑම මොනවද තියෙන්නේ කියලා බලා ගන්න ඕනේ. "Could you give us the menu please?" වේට ඊට පස්සේ සතුටින් කියනවා "Yes of course, අනිවාර්යයෙන්ම පුළුවන්. Here you are." මේ here you are කියන එක අහලා ඇති. ඒකේ තේරුම තමයි මෙන්න තියෙනවා කියන එක. එයා මෙනු එක ගෙනල්ලා මෙන්න තියෙනවා කියලා අරගොල්ලන්ට කියනවා "Yes of course, here you are." මෙනු එක දුන්නාට පස්සේ thank you කියනවා. ඊට පස්සේ වේට ප්‍රශ්නයක් අහනවර කෑම කන්න ගිය කට්ටියගෙන් "Can I get you anything to drink?" මං ඔයාලට මොනවා හරි බොන්න ගේන්නද? මොනවද මෙයාලා ඊට පස්සේ කියන්නේ? "Just water for me." එක්කෙනෙක් කියනවා "මට වතුර විතරක් ඇති. මට වතුර ටිකක් ගේන්න." තව කෙනෙක් කියනවා "I'll have a lemonade." මට lemonade එකක් ගේන්න. ඔය තියෙන ඡායාරූපයේ lemonade එකක්. ඔයාලා දන්නව ඇති lemonade කියන්නේ මොනවද කියලා. ඉතින් මම මේක සිංහලට පරිවර්තනය කරන්න යන්නේ නැහැ. ඒ කෑම වර්ගවල නම් ඔයාට ඉංග්‍රීසි නමින්ම මතක තියාගන්න ඕනේ. මේක අපෝ සිංහලෙන් කතා කරන එකේ තේරුමක් නැහැ. ඊට පස්සේ තව කෙනෙක් කියනවා "I'll have a milkshake." මට milkshake එකක් ඕනේ. ඉංග්‍රීසි වලින් කෑම එකක් ඉල්ලන්නේ I'll have කියලා. ඊට පස්සේ අන්තිම එක්කෙනා කියනවා "මට ඕනේ orange juice එකක්." "I'll have an orange juice." orange juice එක ඡායාරූපයක් තමයි ඔය තියෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් මේක දන්නවා. ඊට පස්සේ waiter සතුටින් කියනවා "Great, නියමයි. I'll be right back." මං ඉක්මනටම අර ටික අරගෙන ආපහු එන්නම්. "Great, I'll be right back." ඩ්‍රින්ක්ස් ටික ගෙනාවට පස්සේ waiter අහනවා "Are you ready to order?" ඔයාලා දැන් සූදානම්ද මොනවද ගන්න කියලා මට කියන්න. ඕඩර් කරන්න, ඇනෝම් කරන්න ඔයාලා දැන් ලෑස්තිද? "Are you ready to order?" ඊට පස්සේ කෑම කන්න ගිය කට්ටිය කියනවා "Yes we are." ඔව් අපි සූදානම්. ඒගොල්ලෝ කෑම වර්ග ටිකකුත් දැන් කියනවා. "I'll have the grilled chicken and salad." grilled chicken එක ඡායාරූපයක් තමයි උතන තියෙන්නේ. salad එකකුත් එතනම තියෙනවා. ඉතින් මට ඕනේ grilled chicken එක salad. ඉතින් ඒවා තමයි මට ඕන කරන්න කියලා මුලින්ම එයා කියනවා අර waiterට. ඊට පස්සේ waiter තව ප්‍රශ්නයක් අහනවා "Would you like a starter sir?" starter කියන්නේ කෑම කන්න කලින් අපි ගන්නවා පොඩි කෑමක්. අපිට කෑම වල රස ඇති කරන්න වගේ වෙන්න පුළුවන්. ඒකට හේතු ගොඩක් තියෙනවා. ඉතින් starter එකක් කියලා කියන්නේ කෑම කන්න කලින් කන පොඩි ආහාරයක්. ඉතින් එහෙම දෙයක් ඔයාට ඕනේද? කැමතිද කියලා අර waiter අර සර්ගෙන් අහනවා. ඊට පස්සේ කියනවා "Yes, I'd like the vegetable soup." මට vegetable soup එකක් ඕනේ. මං ඒකට තමයි කැමති. තව කෙනෙක් ඕඩර් කරනවා. ඉතින් මෙතන 4 දෙනෙක් ඉන්නවානේ. තව කෙනෙක් කියනවා "For the main course." ප්‍රධාන ආහාර වේල විදිහට මට ඕනේ "I'd like the grilled fish." මෙයා කැමති grilled fish වලටලු. ඒකේ ඡායාරූපයකුත් මම මෙතන දාලා තියෙනවා. මේ තියෙන්නේ grilled fish. "I'll have the chicken soup and lasagna." lasagna එකක ඡායාරූපයක් තමයි දැන් ඔය මන් දාලා තියෙන්නේ. එයාට ඕන කරන්නේ එයා ඕඩර් කරන්නේ chicken soup එකකුයි lasagna එකකුයි. තව කෙනෙක් ඕඩර් එකක් දානවා. මෙතන 4 දෙනෙක් ඉන්නවනේ මම ඔයාලට මතක් කරන විදිහට "I'll have the chicken soup, the grilled chicken
and some salad. මෙයාට ඕනේ chicken soup එකකුයි ඊට පස්සේ grill chicken උයි තව salad එකකුත් මෙයාට ඕනේ කියලා අර waiterට කියනවා. ඊට පස්සේ waiter ගොඩක් සතුටින් කියනවා excellent, I'll be right back. නියමයි විශිෂ්ටයි මම ඉක්මනට එන්නම්. ඊට පස්සේ දැන් කෑම ගේනවා. කෑම ගෙනාවට පස්සේ මෙයාලා කියනවා it smells so great. සුවඳ නම් විශිෂ්ටයි නියමයි. කෑම වලින් නියම සුවඳක් කමන්නේ. it smells so great. කෑම කන්න පටන් ගන්න කලින් එක්කෙනෙක් මෙහෙම කියනවා. මේ වාක්‍යයත් ඉතාමත් වැදගත්. I'm so hungry. මට ගොඩක් බඩගිනි and I want to eat. මට කෑම කන්න ඕනේ. But the soup is so hot. හැබැයි සුප් එක නම් ගොඩාක් රස්නේ. I can barely touch it. barely කියන්නේ මට අල්ලන්නවත් බෑ කියන එක. උණු සුප් එකක් තමයි මෙතන තියෙන්නේ. අල්ලන්නවත් බෑ. ඒ තරම් රස්නේ. කොහොමද මං කන්නේ? ඉතින් මෙයා ඒ විදිහට කියනවා. ඊට පස්සේ එක්කෙනෙක් එයාට මේ විදිහට උපදෙස් දෙනවා. Wait for it to cool down before you eat it. ඔයා දැන් එකපාරටම කන්න හදන්න එපා. ඔයා පොඩ්ඩක් cool down වෙනකන්. ඒක නිවෙනකන් ඉන්න. Wait for it to cool down before you eat it. තව එක්කෙනෙක් මෙහෙම කියනවා. The grilled chicken tastes delicious. Doesn't it, Kasun? ග්‍රිල් චිකන් වල ටේස්ට් එක නම් නියමයිලු. ඒක මාර රහක් තියෙන්නේ. කසුන්ගෙන් අහනවා doesn't it කසුන් එහෙම නේද කියලා කසුන් ගෙනුත් අහනවා ඒකේ විදිහට රසයිද කියලා. කසුන් මෙතන පුතා වෙන්න ඕනේ. එයා කියනවා yes dad it does indeed. ඒක ඇත්තටම රසයි. ඔව් තාත්තේ කියලා එයා උත්තර දෙනවා. What about your lasagna අරුණි? අරුණිගෙන් මෙතන අරුණි කියන්නේ දුව වෙන්න ඕනේ. අරුණිගෙන් අහනවා ඔයාගේ ලසඤ්ඤා එක කොහොමද කියලා. අරුණි කියනවා I love it. It's my favorite dish. මම ඒකට ගොඩාක් කැමතියි. මේ love කියන්නේ ගොඩාක් කැමතියි කියන එක ඒක මගේ කැමතිම කෑම වර්ගයක්. Great. How's your fish mom? අම්මගෙනුත් අහනවා ළමෙක්. ඒක නම් සුපිරි. අම්මේ ඔයාගේ මාළු එක කොහොමද? How's your fish mom? ඔයාලට මතකද එක්කෙනෙක් ඕඩර් කළා grill fish එකක්. ඒ තමයි අම්මා. එයාගේ කෑමක් කොහොමද කියලා තමයි මෙතන අහන්නේ. It's excellent. I am so glad we came to this restaurant. මේ රෙස්ටෝරන්ට් එකට ආපු එක ගැන මම ගොඩාක් සතුටු වෙනවා. ඒක නම් සුපිරි විශිෂ්ටයි කියන එක තමයි excellent කියන්නේ. ඒක ඉතාම හොඳයි කියන තේරුමක් එතන ගන්න පුළුවන්. Could you please pass me the salt කසුන්? කසුන් ඔයාට පුළුවන් ද මට පොඩ්ඩක් ඔය ලුණු එක එවන්න. ඔයගොල්ලෝ දන්නවද හොටෙල් වල තියෙනවා අමතර ලුණු එකක් ඔයාට අවශ්‍යයි නම් එකතු කරගන්න පුළුවන් වගේ කෑම එකට. මෙන්න තියෙනවා අම්මේ. Here you are mom කියලා කසුන් ඒක අම්මට දෙනවා. Did you enjoy your meal? කවුරු හරි තව කට්ටියකින් අහනවා වෙන්නත් පුළුවන්. dad අනිත් අයගෙන් අහනවා වෙන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කෑම කෑවද? සතුටුයිද දැන්? ඒ වගේ තේරුමක් තමයි Did you enjoy your meal කියන එකෙන් අදහස් වෙන්නේ. Yes, it was wonderful. Thank you. ඔව් ඒක නම් සුපිරිම අත්දැකීමක්. ඉතින් thank you කියලා කියනවා අපහු. Would you like something for dessert? ඔයගොල්ලෝ කැමතිද මොනවා හරි dessert එකකට කන්න? මේ අහලා තියෙන්නේ waiterම තමයි අර කලින් ප්‍රශ්නෙත්. ඉතින් ඔයාලා මොනවා හරි dessert එකකට කන්න කැමතිද කියලා waiter අහනවා අර ආපු කට්ටියගෙන්. Yes, for dessert I'll have ice cream please. මට ඕනේ ice cream එකක් කරුණා කරලා මට ice cream එකක් ගේන්න. dessert එකට මං කන්න කැමති ice cream. I'll have the chocolate cake. මට ඕනේ chocolate cake එකක්. එක එක අය දැන් එක එක ඒවා order කරනවා කලින් order කළා වගේම. I'll have ice cream. තව කෙනෙකුට ice cream ඕනේ. ඒ නිසා මටත් ice cream ඕනේ කියලා කියනවා. අන්තිම එක්කෙනා මොකක්ද කියන්නේ? I'll have the cheese cake please. මට ගේන්න චීස් කේක් එකක්. අන්තිම එක්කෙනා ඒ විදිහට කියනවා. දැන් හැමදේම ගෙනාවට පස්සේ ඩෑඩ් කියනවා everything looks great. හැමදේම සුපිරියටම තියෙනවා. Let's eat the desserts. අපි අතුරුපස ආහාරයට ගමු. නැත්නම් අපි අතුරුපස කමු දැන්. Dad, I'm thirsty. I would like to drink some water. තාත්තේ මට තිබහයි. මට වතුර ටිකක් බොන්න තිබ්බනම්. I would like to drink some water කියන්නේ මට වතුර ටිකක් බොන්න තිබ්බනම් දැන් හොඳයි මං කැමතියි මට ඕනේ කියන තේරුම. තාත්තා වේටර්ට කතා කරලා කියනවා excuse me.
ඊට පස්සේ වේට කියනවා yes sir how can I help you? එයා හැම වෙලේම කියන්නේ කොහොමද මම ඔබට සහාය වෙන්නේ වචනේ තමයි එයා හැම වෙලේම අහන්නේ. ඔව් සර් කොහොමද මම ඔයාලට සහාය වෙන්නේ මොනවද ඕනේ වෙන්නේ? ඊට පස්සේ තාත්තා කියනවා could you bring my son a glass of water please? ඔයාට පුළුවන්ද මගේ පුතාට වතුර වීදුරුවක් අරන් එන්න? Could you bring my son a glass of water please? Glass of water කියලා කියන්නේ වතුර වීදුරුවට. වේට ඊට පස්සේ කලින් වතාවෙදි වගේම කියනවා yes of course. ඊට පස්සේ කියනවා thank you කියලා අර තාත්තා. වේට වතුර ගෙනාවට පස්සේ ආපහු අහනවා can I bring you anything else? තව මොනවහරි මං ඔයාලට ගේන්න ඕනේද කියලා වේට අන්තිමට අහනවා. ඩෑඩ් අන්තිමට කියනවා no thank you. ඕ නැස්තුති just the bill. ඔයා බිල් එක විතරක් ගේන්න. ඊට පස්සේ වේට කියනවා okay sir I'll be right back with the bill. මං ඉක්මනට ආපහු එන්නම් බිල් එක අරගෙන. ඔය විදිහට තමයි English conversation එක අවසන් වෙන්නේ හොටෙල් එකක සිදු වෙච්ච. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාගෙන ඔයාගේ idea එක පහලින් ලියාගෙන යන්න. තාමත් subscribe කළා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් අදට ගිහින් එන්න. හැමෝටම good luck. හැමෝටම goodbye.